Hey guys and girls, it's let's learn English. අද හිම ගැන නම් නෙමෙයි වීඩියෝ එක කරන්න යන්නේ. ඒත් පොඩ්ඩක් වෙද එකත් එක්ක සම්බන්ධයක් ගැන. මම මේ අද කියා දෙන්න යන දේ ගොඩක් අය දන්නේ නැතුව ඇති. නමුත් සමහරු දන්නවා ඇති. අද මම කියා දෙන්න යන්නේ කුඩේ සම්බන්ධ දෙයක්. ගොඩක් අය දන්නේ නැහැ කුඩේ දිගාරින්න නැත්තම් කුඩේ අකුලන්න කියන්න ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා ගොඩක් අයට අවබෝධයක් නැහැ. ඉතින් මම ඒ හින්දා අද ඒ ගැන වීඩියෝ එකක් කරන්න හිතුවා. කුඩේට අපි කියනවා අම්බ්‍රෙල්ලා. එහෙම නැත්තම් බ්‍රෝලි කියලා කියනවා. අම්බ්‍රෙල්ලා ඕ බ්‍රෝලි. ඉතින් කුඩේ දිගාරින්න කොහොමද කියන්නේ කුඩේ දිගාරින්න කියලා? unfold the umbrella or unfold the brolly. එහෙමත් නැත්නම් unfold the brolly නැත්නම් unfold the umbrella. කුඩේ අකුලන්න ඒක කොහොමද කියන්නේ? fold the brolly or fold the umbrella. We can say, hey bro, it's raining here, can you unfold the umbrella or can you unfold the brolly? අන්න එහෙම අපිට කුඩේ අකුලන්න දිගාරින්න කියන්න පුළුවන්. අකුලනවට කියන්නේ fold the brolly or fold the umbrella. එහෙමත් නැත්නම් කුඩේ දිගාරිනවට කියන්නේ unfold the brolly. එහෙම නැත්නම් unfold the umbrella. Okay, see you again. Let's learn English.